මසකට අධික කාලයක් Redmi device එකක් භාවිතා කිරීමෙන් පසු ඒ ගුණාත්මක භාවය පිළිබඳ විශ්ලේෂණයක් කෙටියෙන් ඔබට මෙම වීඩියෝ පටය තුලින් ඉදිරිපත් කෙරේ. හයි ඉතින් අද මේ වීඩියෝ එකෙන් අරගෙන විත් තියෙන්නේ Redmi Note 14 4G මොඩල් එකේ තියෙන ස්පෙක්ස් වල එක්ස්පීරියන්ස් එක ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න. මේ වෙද්දී ලංකාවේ හුඟක් YouTube channel වල ස්මාර්ට්ෆෝන් අන්බොක්සිං වීඩියෝ ගෙනල්ලා තියෙනවා. ඉතින් මම අද රිවිව් කරන්න යන්නේ මේවයි තියෙන ස්පෙක්ස් කොහොමද අපි යූස් කරද්දී අපිට බලපාන්නේ. මේවයි ගැටලු සහගත තැන්. අනේව තමයි මේ වීඩියෝ එකෙන් ප්‍රධාන වශයෙන්ම අපි විස්තර කරන්නේ. Hello everyone. Welcome back to my YouTube channel. මුලින්ම ඔයගොල්ලොන්ට දෙයක් කියන්නම්. මම මේ ඩිවයිස් එක යූස් කරන්න පටන් අරන් හරියටම මේ වෙද්දි මාසයකුත් දවස් 14කුත් ඒ කියන්නේ මාසයකමාරකට කිට්ටු වෙන කාලයක් හරියටම ගත වෙලා තියෙනවා. ඉතින් මම අද කතා කරන්න යන්නේ මේකේ තියෙන ස්පෙක්ස් කොහොමද ඇත්තටම වැඩ කරන්නේ. අපට ෆ්‍රෙන්ඩ්ලිද මේ ස්පෙක්ස්? අපි යූස් කරද්දී අපට ඇතිවන ගැටලු සාගත තැන් මොනවද කියන එක. ඒ වගේම මේ ඩිවයිස් එකෙන් මම කැප්චර් කරගත්ත වීඩියෝස් ෆොටෝස් ඕගොල්ලොත් එක්ක බෙදා ගන්න අමතක කරන්නේ නැහැ. ඒ නිසා අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් එකතු කරගෙනම වීඩියෝ එක බලන්න එකතු වෙන්න. මේ ඩිවයිස් එකට හොඳ චිප්සෙට් එකක් තියෙනවා ස්ට්‍රෝං. ඒ වගේම ප්‍රොසෙසර් එක Helio G99 අල්ට්‍රා ප්‍රොසෙසර් එකක් වුණත් මම මතක් කරන්න ඕනේ ප්‍රධාන වශයෙන්ම WhatsApp ඇප්ලිකේෂන් එක ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් සෝෂල් මීඩියා යූස් කරද්දී වැඩිපුරම පාවිච්චි කරන ඇප් එකක්. ඉතින් මෙන්න මේ ඇප්ලිකේෂන් එකත් මගේ අතින් මේ යූස් කරපු කාලය තුල දෙපාරකට වඩා ස්ට්‍රක් වෙලා තියෙනවා. ස්ටේටස් වීඩියෝස් ප්ලේ කරද්දී, ඔඩියෝස් ප්ලේ කරද්දී වගේ හුඟක් අවස්ථාවල මේක ස්ට්‍රක් වෙන්න ගත්තා දිගින් දිගටම. රයිට්. ඕගොල්ලොන්ට මේ ස්මාර්ට්ෆෝන් එක බයි කරද්දී පුළුවන් 6GB 128GB ඒ වගේම 8GB 128GB සහ 8GB 256GB variants වලින් ලබා ගන්න. ඉතින් මම recommend කරනවා මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න. එහෙම නැත්නම් capture කරගන්න photos වල අත්තටම quality එක අතින් හුඟක්ම well. ඒ නිසා ඕගොල්ලෝ අනිවාර්යෙන්ම පුළුවන් නම් 8GB 256GB variant එක අරගන්න. ෆෝන් එකේ දිගපළල ගැන විශේෂයෙන් කතා කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ කියලා හිතනවා මම. මේකෙදී මේකේ හුඟක් සැහැල්ලුමත් නැහැ. ග්‍රෑම් 200කට කිට්ටු වෙන බරක් තියෙනවා. ඒ වගේම thickness එකත් mid level එකේ තියෙනවා. right. අපි කතා කරමු ඩිස්ප්ලේ එක ගැන. ඉතින් ඩිස්ප්ලේ එක MOLED ඩිස්ප්ලේ එකක්. ඉතින් මේක ඇත්තටම මේක ස්පෙસિෆික් ගැන නෙමෙයි මම හුඟක්ම කතා කරන්නේ නැහැ. එක්ස්පීරියන්ස් ගැනනේ. ඉතින් ඩිස්ප්ලේ එක හුඟක්ම හොඳයි. 1 billion colors අපට හොඳ රේන්ජ් එකකින් බලා ගන්න පුළුවන් වෙනවා. හරි. ඒ වගේම තමයි අපිට මේකේ auto brightness mode එක enable කරාම අපිට outdoor activity කරද්දී හරිම පහසුයි. මොකද පුදුම ස්පීඩ් එකකින් මේ brightness level එක ඉහළ පහළ ගිහින් අදාළ විදියට manage කරනවා. සහ reading mode එකක් තියෙනවා. ඉතින් අන්නේ reading mode එකත් enable කරගන්න පුළුවන්. ස්වයිප් කරලා control panel එක හරහා අපිට මේක කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ eye එක උඩ touch කරන් ඉද්දි මේ විදියට setting වලින් open වෙලා අපිට පුළුවන් මේක custom time එකක්. එහෙම නැත්නම් අපි period එකකට අපිට මේ eye protection එක on වෙන්න සහ off වෙන්න schedule කරන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් normally මේක අවශ්‍ය වෙලාවට touch කරලා control panel එක හරහාම on off කරගන්න. අපි main topic එකක් පැත්තට තමයි දැන් මේ එන්නේ. මොකක්ද? කැමරා එක. ඉතින් megapixel 108ක කැමරා එකක් තියෙන ඒ වගේම megapixel 2ක depth lens එකක් වගේම macro කැමරා එකක් තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හරි. අපි මුලින්ම බලමු outdoor capture කරගත්ත photos සහ videos කිහිපයක්. හරි. අපි දැන් බලමු ඉන්ඩෝර් කැප්චර් කරගත්ත ෆොටෝස්. රයිට්. අපි ඊළඟට බලමු අවුට්ඩෝර් නයිට් ටයිම් ගත්ත ෆොටෝස්. රයිට්. මේ දේවල් බලද්දී ඔයගොල්ලන්ට තේරෙන ඇති කැමරා එකේ කොහොමද ක්වොලිටි එක කියලා. ඊළඟට අපි කතා කරන්න යන්නේ ෆ්‍රන්ට් කැමරා එක. එහෙම නැත්නම් සෙල්ෆි කැමරා එක. ඉතින් මේකේ මෙගාපික්සල් 20ක ෆ්‍රන්ට් කැමරා එකක් තමයි තියෙන්නේ. ඉතින් වැඩි කතා අවශ්‍ය නැහැ. අපි බලමු මේකෙන් කැප්චර් කරගත්ත ෆොටෝස්. රයිට්. තව එක දෙයක් ඔයගොල්ලන්ට කියන්න. හොඳට ලයිට් තියෙන වෙලාවක එහෙම නැත්නම් හොඳ අවුට්ඩෝර් ටයිම් එකක ඕගොල්ලන්ට පුළුවන් හොඳ ක්වොලිටි එකේ ෆොටෝස් කැප්චර් කරගන්න සහ වීඩියෝස් රෙකෝඩ් කරගන්න. රයිට්. දැන් අපි යමු වෙන්නේ හුඟක්ම වැදගත් තැනකට. ඒ තමයි බැටරි and charging. මම මුලින්ම charging ගැන කතා කරලා බැටරි එක පැත්තට එන්නම්. charging ගැන කතා කරොත් අපට box එකේම ලැබිලා තියෙනවා 33 watt charging adapter එකක් සහ type C charging cable එකක්. එතකොට මෙන්න මේ චාර්ජර් එක හරහා අපට අපේ ඩිවයිස් එක මිනිත්තු 15වත් 25ත් අතර ටයිම් එකක චාර්ජ් කරගන්න පුළුවන්කම තියෙනවා. අපි ඊළඟට කතා කරන්න යන්නේ බැටරි එක ගැන. ඉතින් මිලියම්පියර් 5500ක බැටරි එකක් තියෙනවා තමයි. මේ බැටරි කැපැසිටි එක සාමාන්‍ය ඩිවයිස් එක කම්පෙයාර් කරලා බැලුවොත්
හුඟක් හොඳ ලෙවල් එකක ටිකක් වැඩි කැපැසිටිය එකක බැටරිය එකක්. බට් මේක යස් කරදදි තමයි තේරෙන්නේ මේක තියෙන ෆොෆෝමන්ස් එක්ක මේක බිල්ඩ් කොලිටිය එක ඩිස්පලේ කොලිටිය එක බ්‍රයිට්නස් අඩු මට්ටම්ක යස් කරත් මේ බැට්‍රිය අපට එක දිගට පැය 12ක්වත් පාවිච්චි කරන්න හැකියාවක් නැහැ. දල වශයෙන් මෙහෙම අදහසක් දෙන්නම්. නෝමලි ඔගොල්ලෝ WhatsApp හරහා මැසේජ් කරනවා නම් චැට් කරනව විතරක් නම් ඔගොල්ලොන්ට පුළුවන් පැය 12කට ආසන්න වෙලාවක් මේක රන් කරන්න. ඒ වගේම ඕගොල්ලොන්ට පුළුවන් YouTube වගේ සෝෂල් මීඩිය ප්ලට්ෆෝර්ම් වල වීඩියෝස් බලන්න වගේ දේකට යුස් කරනවන YouTube, FB, TikTok වගේ ඕගොල්ලෝ ඒ ඇප්ලිකේෂන් අතර හුවමාරු වෙවි වීඩියෝස් බලනවනම් චැට් කරනවනම් ඕගොල්ලොන්ට පැය 6ක් වගේ තමයි මේ ඩිවයිස් එක දිගට යුස් කරන්න පුළුවන් වෙන්නේ. නමුත් YouTube එකේ හරි FB එකේ හරි ඔයා වීඩියෝස් බලනවනම් එක ඇප්ලිකේෂන් එකක මූව් වෙන්නේ නැතුව ඕගොල්ලොන්ට පැය 7ත් 8ත් අතර කාලයක් මේ ඩිවයිස් එක දිගට යුස් කරන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම මම මේ ඩිවයිස් එකේ හෙල්ත් එක ගැන හිතලා තමයි ඕගොල්ලොත් එක්ක මේ විදිහට අපට මේක යුස් කරන්න පුළුවන් ටයිම් ගැන කතා කරේ. අපි මේක බැටරි පර්සන්ටේජ් එක 0 වෙනකන් යුස් කරන්නේ නැහැ. අපි 130ක් 20% වත් අවම වශයෙන් ඉතුරු වෙන විදිහට තමයි අපි මේක යුස් කරන්න ඕන. රයිට්? මම රෙකමන්ඩ් කරන්නේ 30% එකකට බැටරි එක ලෝ වෙද්දී ඕගොල්ලෝ charge එකට දාන්න. ඒ වගේම තමයි බැටරි ප්‍රොටෙක්ෂන් ඔන් කරලා තියෙනවා නම් ඕගොල්ලොන්ගේ ඩිවයිස් එකට අදාළ මේ බැටරි එක charge වෙන්නේ 80ක් 18% විතරයි. මොකද 100ක් charge කළොත් දිගින් දිගටම මේක සිද්ධ වෙද්දී බැටරි එකේ health එකට බලපෑමක් වෙන්න පුළුවන්. අන්නේ වෙන බලපෑම අවම කරගන්න පුළුවන් ආට බැටරි ප්‍රොටෙක්ෂන් මොඩ් එක දාලා තිබ්බහම ඉතින් එතකොට charge වෙද්දී 80ක් දක්වා තමයි charge වෙන්නේ. එතනින් හට charge වෙන්නේ නැහැ වගේ බැටරි එකේ health එක ආරක්ෂා කරගන්නන්න ඒකෙන් අපට පුළුවන්. රයිට් ඔයගොල්ලන්ට ඊළඟට කියන්න තියෙන විශේෂම දෙයක් තමයි security පැත්ත. ඉතින් ඒකෙදිත් fingerprint lock එක තියෙනවා. ඒ වගේම face unlock පහසුකම් තියෙනවා. ඉතින් මේ face unlock කියන එක enable කරගත්තාම හරිම පහසුයි. application වලට පවා අපිට මේ app lock එක use කරන්න පුළුවන්. එතකොට අපේ face එක detect කරගත්තොත් විතරයි අපේ application එක open වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි fingerprint sensor එකත් මේකේ හුඟක්ම quickly වැඩ කරනවා. ඊටම ඉක්මනින් unlock කරගන්න පුළුවන්. නැවිගේෂන් and positioning system ගැන කතා කළොත් මේ දෙකේ කියන්න විශේෂ ප්‍රශ්නයක් නැහැ. මොකද ස්ටේබලි අපිට මේ ඩිවයිස් එකට හොඳ කනෙක්ෂන් එකක් ලැබෙනවා. ඒ වගේම මේ GPS GLONASS වගේ මේ හොඳ සැටලයිට් කනෙක්ෂන් හරහා අපිට හොඳ ස්ටේබල් කනෙක්ෂන් එකක් දෙනවා. කිසිම ගැටලුවක් නැහැ. මම මේක කීපවතාවක්ම යූස් කරා. කිසිම ගැටලුවක් නැතුව අපිට මේ සේවාව මේ සර්විස් එක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපි කතා කරමු මෙන්න මේ ඔඩියෝ කියන සෙක්ෂන් එක ගැන. මේකෙදි අපිට ඩුවල් ස්පීකර්ස් ලබා දීලා තියෙනවා. ෆෝන් එකේ ඉහළ සහ පහළ ඩුවල් ස්පීකර්ස් ලබා දීලා තියෙනවා. හොඳ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් කියලා හුඟ දෙනෙක් කිව්වත් එහෙම විශාල සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් ගන්න බෑ. නෝමලි සවුන්ඩ් එකක් තමයි අවුට්පුට් එක විදියට අපිට ගන්න පුළුවන් වෙන්නේ. රයිට්. ඉතින් ඒ වගේ දේවල් ටිකක් තමයි කියන්න තියෙන්නේ. හෙඩ්ෆෝන් ජැක් එකක් තියෙනවා. හුඟක් ඩිවයිස් වල දැන් හෙඩ්ෆෝන් ජැක් එක එන්නේ නැහැ. ඒ නිසා ඔයගොල්ලොන්ට ඒක හුඟක් හොඳයි. සෞඛ්‍ය ආරක්ෂිතයි. මොකද නිතරම Bluetooth devices use කරනවට වඩා හෙඩ්ෆෝන් ජැක් එකක් use කරලා හෙඩ්ෆෝන් පාවිච්චි කරන එක අපේ ශරීරයට හිත කරයි. සෙන්සර් යටතේ අපට විශේෂයෙන් කතා කරන්න දෙයක් නැහැ. නෝමලි මේ දේවල් හැමදාම ස්ටෑන්ඩඩ් ලෙවල් එකෙන් තියෙනවා. හොඳ ක්වොලිටි එකක් තියෙනවා. එක දෙයක් හැබැයි මේ රිමෝට් කනෙක්ෂන් එක අපිට මේ ඩිවයිස් එක අපේ රිමෝට් එකක් විදිහට use කරන්න පුළුවන්. මේ IR blast sensor එකක් තියෙනවා ඉහළ කෙළවරට වෙන්න. එතකොට අපට මේක හරහා අපේ AC මැෂින් ඒ වගේම TV වගේ දේවල් කන්ට්‍රෝල් කරන්න පුළුවන් අපිට රිමෝට් එක විදිහට අපේ ඩිවයිස් එක යූස් කරලා. ඔන්න ඔයගොල්ලොන්ට වැඩක් තියෙනවා. අනිවාර්යයෙන්ම වීඩියෝ එකට පහලින් කමෙන්ට් කරන්න මේකේ මේ රිමෝට් ඇප්ලිකේෂන් එකේ ඇතුලේ තියෙන මේ තියෙන බ්‍රෑන්ඩ් වලට අමතරව වෙනත් මේ දවස්වල වයිරල් වෙන ටෙලිසොනික් ටෙක්සොනික් වගේ TV වලට පවා කොහොමද රිමෝට් කනෙක්ෂන් එක ඇප්ලයි කරගෙන මේක හරියට යූස් කරන්න කියලා දන්නවනම් අනිවාර්යයෙන්ම පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් එකතු කරන්න අමතක කරන්න එපා. ඒවගේම ඔගොල්ලොන්ට security update ඒ වගේම OS update එනවා අප්ග්‍රේඩ් කරගන්න. ඔයගොල්ලන්ගේ version එක 14 තමයි එන්නේ. ඒක ඔයගොල්ලන්ට 15 දක්වා අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. මේ වීඩියෝ එකේ කතා කළා වගේ බැටරි එක යූස් කරන්න පුළුවන් time එක තවදුරටත් ඉතිරි කරගන්න අපිට පුළුවන්. මේ additional setting හරහා ඇවිත් මේ විදියට developer option හොයාගෙන අන්න ඒකේ පහළට ඇවිත් මෙන්න මේ මම කරන step ටික follow කරලා ඔයගොල්ලන්ට පුළුවන් තවදුරටත් ඔයගොල්ලොන්ගේ බැටරි එකේ capacity එක තවත් වැඩි වෙලාවක් යූස් කිරීමේ හැකියාව සඳහා පත් කරගන්න.
රයිට වගේ මොගොල්ලොන්ට තව දෙයක් පුළුවන් මෙතන මේ ඩිස්පලන් බ්‍රයිටස් යටතට ඇවිල්ලා එතන ඩාක් මොඩ් එක ඔන් කරගන්න. ඉතින් මේ ඩාක් මොඩ් එක අනේබල් කරගත්තට පස්සේ ඔයගොල්ලොන්ගේ බැටරි පර්සන්ටේජ් එක තව දුරටත් ඔයගොල්ලොන්ට ඉතිරි කර ගැනීමේ හැකියාවක් පවතිනවා. ඉතින් මෙන්න මේ වීඩියෝ එක ස්කිප් කර බැලුවොත් ඕගොල්ලොන්ටත් මුණගැහෙන්නේ නැති අවස්ථාවක් තමයි මෙන්න මේ මම දැන් කතා කරන්න යන්නේ. ඉතින් අපිට 120 Hz refresh rate එකක් ලබා දීලා තියෙනවා මේ මොඩල් එක හරහා. ඉතින් අපි අන්නේ refresh rate එකෙන් මේකේ application use කරන්න ගත්තොත් මොකද සිද්ධ වෙන්නේ? ඉක්මනින්ම අපේ බැටරි එක low වෙන්න පටන් ගන්නවා. ඉතින් අන්නේ ප්‍රශ්නේ විසඳ ගන්න අපිට පුංචි විදිහට අපේ බැටරි එක ඉතුරු කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි මෙන්න මේ 60 Hz refresh rate එක අපි මේක active කරලා තියෙන එක. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ always on display කියන්නේ මොකක්ද? ඉතින් මෙන්න මේක on කරලා තිබ්බොත් අපිට ඇතිවෙන වාසිය මොකක්ද? සහ off කරලා තිබුණොත් අපිට ඇතිවෙන වාසිය මොකක්ද? අන්න ඒ ගැන අපි කතා කරමු. always on display එකේදී මෙන්න මේ විදිහට on කරලා අපිට පුළුවන් අවශ්‍ය විදිහට select කරලා මෙන්න මේ විදිහේ style එකක් add කරලා තියන්න. ඉතින් මම ඔයගොල්ලන්ට දැන් screen එක off කරලා නැවතත් on කරලා පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට ස්ක්‍රීන් එක ඕෆ් වෙලා තියෙන අතරතුරෙත් මේ විදිහට එක ටැප් එකකින් හෝ ඒ කියන්නේ එක ටච් එකකින් හරි අපේ ෆේස් එක ඩිටෙක්ට් වුණොත් හරි මුලින්ම අපට මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ වෙනවා ටයිම් එකත් එක්ක පුංචි ඇනිමේෂන් එකක්. ඉතින් මේකට අනවශ්‍ය ලෙස බැටරිය මොකක්ද වෙන්නේ? බැටරිය ලෝ වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ නිසා බැටරිය වැය වෙන එක වළක්ව ගන්න අපිට තවත් එක් ක්‍රමයක් තමයි මෙන්න මේ always on display එක ඕෆ් කරලා තියෙන එක. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ fingerprint effect කියන එක ඕෆ් කරගන්න. මෙතන fingerprint sensor එක තියෙන තැනට අපේ touch වෙද්දී මෙතන පොඩි ඇනිමේෂන් එකක් ඩිස්ප්ලේ වෙනවා. ඉතින් අපිට අන්නේ ඇනිමේෂන් එකත් ඕෆ් කරගන්න පුළුවන්. රයිට් ඕගොල්ලෝ මෙන්න මේ වීඩියෝ එකෙන් මොකක්ම හරි ප්‍රයෝජනයක් ගන්න ඇති කියලා මම හිතනවා. මොකද හුඟ දෙනෙක් නොකියන හුඟක් වැදගත් කරුණු කිහිපයක් මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලොත් එක්ක කතා කරා. ඉතින් මේ ඩිවයිස් එක ගන්න ඉඳපු කෙනෙක් නම් ඔයා දන්න ඔයාට මේක පාවිච්චි කරන්න ගත්තහම මොන වගේ ගැටලු වලටද මුහුණ පාන්න වෙන්නේ කියලා. ඒ වගේම තමයි ඔයාට මේකෙන් කරගන්න පුළුවන් මොනවද බැරි මොනවද ඔයාට ඔයාගේ හිතේ තියෙන දේවල් කරගන්න අමාරුයි කියලා වගේ හිතනවා නම් වෙනත් ඩිවයිස් එකක් සිලෙක්ට් කරගන්න පවා මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම වැදගත් වෙන්න ඇති. මේ වීඩියෝ එකට පහලින් අනිවාර්යයෙන්ම ඔයාගේ අදහසත් කමෙන්ට් කරන්න. ඒ වගේ ඔයාලගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. නැවතත් ඉක්මනින්ම හමු වෙමු. සුබ දවසක් වේවා.